ආයිබෝන් සුබ දවසක් ඔයගොල්ලෝ සියලු දෙනාට. ඉතින් ගොඩක් කාලෙකින් වීඩියෝ එකක් ගේන්න ඕනේ නැහැ අපේ channel එකෙන්. සෑහෙන කාලයකට පස්සේ අද තමයි ඔන්න අපි වීඩියෝ එකක් ගෙනාවේ. ඉතින් කොහොම හරි කමන්නේ අද අපි කතා කරන්න යන්නේ Cubase එකේ සම්බන්ධව විශේෂයෙන්ම mixing කරද්දී විශේෂයෙන්ම කට්ටියට තියෙන ලොකු ප්‍රශ්නයක් ඒ තමයි channel latency එක. මේ නමින් කිව්වහම ගොඩක් අය මේක දන්නේ නැහැ මොකද්ද channel latency කියන්නේ කියලා. හැබැයි මම මේක පැහැදිලි කරාම ඔයගොල්ලන්ට තේරෙයි ඇත්ත මේ ප්‍රශ්නේ ඔයගොල්ලන්ට තියෙනවා කියලා. මේක මම මෙහෙම කියන්නම්. ඔයගොල්ලෝ mix කරද්දී drum එකයි තව මොන හරි instruments තියෙනවා, vocals තියෙනවා. ඒක හරි රෙකෝඩ් කරාට පස්සේ ඔක්කොම metronome එකත් එක්ක කිසිම අවුලක් නැහැ. හොඳට සම්පාත වෙලා තියෙනවා. හැබැයි ඔයගොල්ලෝ mix කරගෙන යද්දි ඉස්සරහට එක තැනකදී ඔයගොල්ලන්ට තියෙනවා නැහැ. මෙන්න මේක timing පැනලා කියලා. කොහොමද එහෙම වෙන්නේ? රෙකෝඩින් කරද්දී හරියට තිබ්බ එක mix කරද්දී ඇයි timing පායින්නේ? ඔයගොල්ලන්ගේ අතින් track එක එහාට මෙහාට වෙලානේ මේක තිබ්බ තැනම තියෙනවා. tempo BPM එක වෙනස් වෙලත් නැහැ. කිසිම දෙයක් වෙලා නැහැ. හැබැයි tempo එහාට මෙහාට වෙලා BPM එක එහෙමම තියෙද්දි. මෙන්න මේකට හේතුව තමයි ඔයගොල්ලෝ දාන සමහර plugins. ඒ කියන්නේ mix කරද්දී ඔයගොල්ලෝ use කරන plugins වලින් ඒ track එකට add වෙන නැත්නම් ඒ channel එකට add වෙන latency එක. ඒ කියන්නේ ඒ plugin එක process කරන්න ඔයාගේ machine එකට ඔයාගේ CPU එකට යන වෙලාව තමයි ඒ delay වෙලා ඇහෙන්නේ. මොකද plugin එක ඒ වෙලේ real time එක process කරන්න ඕනේ. ඉතින් අන්න ඒකට එයාට යම් කිසි වෙලාවක් යනවා. එතකොට ඔයා plugins දාපු එකයි නොදාපු එකයි අතර වෙනසක් තියෙනවා. මොකද නොදාපු එක කිසිම අවුලක් නැතුව play වෙනවා. දාපු එක process කරලා play වෙන්නේ. එතකොට මේ දෙක අතර පොඩි delay එකක් තියෙනවා. ඔන්න ඕක තමයි channel latency එක. ඔය හින්දා තමයි ඔය timing පයින් issue එක ඔයගලන්ට වෙන්නේ. ඉතින් ගොඩක් අය මේක වෙලා ඇති අනිවාර්යයෙන් mix කරද්දී. හැබැයි මේක විසඳ ගන්න හරියම ක්‍රමයක් Cubase එක ඇතුළෙම තියෙනවා කියලා ඒගොල්ලෝ දන්නේ නැහැ. ඒගොල්ලෝ කරන්නේ මේ track එක චුට්ටක් කලින් අදිනවා නැත්නම් එහාට කලින් එහාට දාන මොකක් හරි ඔහොම කරලා තමයි ඔය ප්‍රශ්නේ විසඳගන්නේ. හැබැයි එහෙම කරන්න ඕනේ නැහැ. ඒ කියන්නේ ඔයගේ track එක එහාට මෙහාට කරන්නේ නැතුව Cubase එක ඇතුළේම ඔයාලට feature එකක් දීලා තියෙනවා. මෙන්න මේ කියන latency error එක විසඳ ගන්න. මුලින්ම අපි බලමු මේ latency එක කොහොමද අඳුරගන්නේ කියලා. මුලින්ම අපි ඒ කියන්නේ කණෙන් අඳුර ගන්න පුළුවන්. හැබැයි කණෙන් අඳුර ගන්න බැරි latencies තියෙනවා ඔය කතන්දරේ ඇතුලේ. අපි ඒක හොයලා බලමු කොහොමද මේක අඳුරගන්නේ කියලා මුලින්ම. දැන් මම මුලින්ම පෙන්නන්නම් මේ channel latency එක on කරගන්න විදිහ. මුලින්ම ඔය යන්න ඕනේ ඔයගේ mix එකට F3 shortcut එක. මේක ගත්තාම මෙතන දැන් මම මේ channel latency on කරලා තියෙන මේක අප off කරලා වඩ පෙන්නන්නම්. හරි. මේ fade එකට උඩින් තව කොටුවක තමයි ඔන්න ඔය කියන latency එක වැටෙන ඉලක්කමෙන් වැටෙන්නේ. මෙතන තියෙන settings icon දෙකක් උඩ දකුණු පැත්තේ කෙරවල settings icon දෙකක් තියෙනවා. හරි. ඒකෙන් දෙවෙනි එක ඒකේ තියෙන setup window layout කියලා. හරි. අන්න ඒක open කරගන්න. එතන තියෙනවා meter bridge, equalizer curve, channel racks, picture, notepad. අන්තිමටම තියෙනවා channel latency කියලා. ඔන්න channel latency කියන එකට tick එක දාගන්න dialog box එකේ පොඩි ටික් එකක් දාගන්න. ඊට පස්සේ ඔයගලන්ට පේනවා වෙනම layer එකක් open වෙනවා. හැබැයි මේක blank මොකුත් නැහැ. හරි. ඉතින් සමහරවිට මේකේ ප්‍රයෝජනය සමහරවිට දාලා බලන්න ඉතින් ප්‍රයෝජනය හිතා ගන්න බෑ. මොකද මේක blank තියෙන්නේ. හරි. ඕක හරියන්නේ. කියන්නේ ඔකට latency එක වැටෙන්නේ අපි plugin එකක් දැම්මට පස්සේ. මම මෙන්න මේ උඩම තියෙන මගේ pilot track එකට දානවා plugin එකක්. මම මේක පෙන්නන්න හින්දා ඔයගලන්ට දාන්නම් Z noise කියන waves වලගේ plugin එක. මේක noise remover එකක්. ඒ කියන්නේ පිටිපස්සෙන් එන white noise එක remove කරන්න හදපු plugin එකක්. මෙන්න මේ plugin එකේ අර noise remove කරන්න එයාට ලොකු time එකක් spend වෙනවා machine එකට. ඉතින් අන්න ඒ වෙලාව මේ plugin එක නිසා latency එකක් විදිහට නැත්නම් delay එකක් විදිහට මේ channel එකට add වෙනවා. දැන් අපි බලමු අතන අපි mixer එකේ පෙන්නනවා ඔන්න ඔය කියන delay එක. හරි. මෙතන nexus කියලා මම ගත්ත channel එක. මෙතන පෙන්නනවා 180.7 millisecond delay එකක්. on ඒ කියන්නේ තත්පර 180.7ක් මේක පහුවෙලා තමයි ඇහෙන්නේ අනිත් ඒවාට වැඩිය. millisecond 180ක් කියන වෙනසක් අපේ කනට හොඳට අඳුර ගන්න පුළුවන් වෙනසක්. ඉතින් මම තව මොකක් හරි tempo තියෙන instrument එකක් එක්ක දැන් මේක play කරොත් මේක අනිවාර්යෙන් late වෙලා ඇහෙන්නේ. මේක වෙනස හොඳට කනට තේරෙනවා. ඉතින් දැන් මෙන්න මේක timing පැනලා කියලා තමයි අපි හිතන්නේ. එතකොට ගොඩක් කට්ටිය කරන්නේ මේක record කරපු track එක චුට්ටක් කලින් ගන්න මෙහාට කරගන්න එක. හැබැයි ඊට වැඩිය lazy ක්‍රමයක් Cubase එක ඇතුළෙම තියෙනවා. ඒ තමයි එයා දාලා track එක click කරනවා. plugin එක දාලා අතනින්
බලා ගන්න ඕනේ කොච්චරක් මේක ඩිලේ වුණාද කියලා. ඊට පස්සේ ඔයාලා ට්‍රැක් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වම් පැත්තේ මෙන්න මේ කොටුව රෙකෝඩ් බටන් එකට යටින් තියෙන දෙවෙනි බොක්ස් එක. මෙතන කොටස් තුනක් තියෙනවා. පළවෙනි එක ෆේඩ් එක. එහෙම නැත්නම් වොලියුම් කියලා පෙන්නන්නේ. ඒ කියන්නේ ෆේඩ් එක ලෙවල් එක කොතනද තියෙන්නේ කියලා. දෙවෙනි එක පෑන් එක. left right pan කරන. මෙන්න මේ අන්තිමට තියෙන එක ගොඩක් අය දැකලා තියෙන හැබැයි දන්නේ නැහැ මේ මොකක්ද කියලා. පොඩි ඔරලෝසුවක වගේ සයින් එකක් එක්ක තියෙන්නේ. මේක තමයි අන්නර කියන ඩිලේ එක හදන පොයින්ට් එක. මෙතනින් අංකයක් ඔයගොල්ලෝ ටයිප් කරන්න පුළුවන්. නැත්නම් මේක අදින්න පුළුවන්. හැබැයි අදලා කරන එක සාර්ථක නැහැ. අංකයක් ටයිප් කරන්න වෙනවා. අපි ආපහු බලමු අතන හරියටම ඩිලේ කීය තිබ්බේ කියලා. 180.7යි. ඒ කියන්නේ 180.7ක් මිලිසෙකන්ඩ්ස් මේක පරක් වෙලා තමයි ඇහෙන්නේ. එහෙනම් අපි දැන් කරන්න ඕනේ මේක කලින් ගන්න එක. ඒ කියන්නේ මේක ට්‍රැක් එක මුලට ගන්න ඕනේ. තව ටිකක් ඉස්සරහට ගන්න ඕනේ. එතකොට මොකද වෙන්නේ 180.7ක් මේක කලින් ගත්තාම තප්පර 180.7කට කලින් කම්පියුටරේ මේක ප්ලේ කරන්න ගන්නවා. හැබැයි යාට ප්ලේ කරගන්න බෑ. මොකද එයාට ප්‍රොසෙස් කරන්න අන්නර වෙලාව යනවා. හැබැයි මෙයා ප්‍රොසෙස් කරලා ආපහු ප්ලේ කරද්දි ගානට අනිත් ට්‍රැක් වල ගානටම මේ ටයිමින් එක ඇවිල්ලා. එතකොට අපි කරන්න ඕනේ 180 පරක් වුණා නම් ඒ පරක්කුව නවත්ත ගන්න ඒක විසඳ ගන්න අපි ඒක 180.7 කලින් ගන්න ඕනේ. එතකොට මෙතන ටයිප් කරන්න ඕනේ 180.7 කියලා නෙවෙයි -180.7 ඍණ 180.7 කියලා. හරි. මෙතන මෙන්න මේ විදිහට ටයිප් කරන්න පුළුවන් ඍණ 180.7 කියලා එන්ටර් කරන්න. එතකොට ඔයාලට පේනවා මෙන්න මේක නොබ් එක චුට්ටක් එහාට ගියා. ඒ කියන්නේ දැන් මේ ට්‍රැක් එක ඩිලේ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඇත්තටම දැන් අර මම ප්ලගින් එක අයින් කරොත් එහෙම මේ ට්‍රැක් එක මිලි තප්පර 180.7ක් කලින් ප්ලේ වෙනවා. ඔක්කොම කලින් මේක ඇහෙන්න ගන්නවා. හැබැයි මම ප්ලගින් එක දැම්මට පස්සේ මොකද වෙන්නේ? මේක ගානට එකම ගානට එනවා අර වෙලාව සමාන වෙන නිසා. ඉතින් මෙන්න මේක තමයි ට්‍රැක් ලේටන්සි කියන්නේ. මම අයිත් පෙන්නන්නම් එක බලා ගන්න තැන F3 ෂෝට්කට් එකෙන් එහෙම නැත්නම් උඩ ස්ටුඩියෝ වලට ගිහිල්ලා මික්ස් කන්සෝල් වලට යන්න පුළුවන්. මෙතන මෙන්න මේ විදිහට දැන් මගේ පෙන්නනවා. මොකද මම මේක ඇඩ් කරපු නිසා ඔය ඇඩ් කරගන්න ඕනේ. මෙන්න මේ දකුණු පැත්තේ දෙවෙනියට තියෙන settings icon එකේ යටම තියෙන channel latency කියලා ටික් එක දාගත්තාම මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් මේ හැම channel එකකටම ඔය වගේ latency අගයන් පෙන්නනවා. දැන් මම දාගත්තේ මේකට විතරක් නිසා ඕක විතරයි තියෙන්නේ. ඔයා වෙන වෙන plugins වලටත් ඔක වැටෙනවා. ඉතින් හැම plugin එකකටම නැහැ. reverbs වල delays වලට ඔහම channel latency කියලා කතන්දරයක් නැහැ. හැබැයි ටිකක් ලොකු plugins දෙයක් වෙන plugins වලදී processing power එක වැඩි පුරවන plugins වලදී ඔන්න ඔය කියන channel latency එක බලපාන ඔයාට OZ noise X noise වගේ ඒවට ඊට පස්සේ auto tune වගේ ඒවට ගොඩක්ම channel latency කියන එක බලපානවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඒ ප්‍රශ්නේ විසඳ ගන්න කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. මේ විදිහට කරොත් ඔයාට අවුලක් නැතුව හැම ට්‍රැක් එකක්ම සම්පාත වෙනවා. ඉතින් එකක් නෙමෙයි ඔයගේ මේ වගේ අංක වැටුණාට පස්සේ ඒ හැම එකක්ම මික්ස් එකේ කරගෙන යද්දි ඒ වැටෙන අගයන් වලට අතනින් මයිනස් දාලා හදාගන්න. කොයි වෙලාවකත් ප්ලස් දාන්න එපා එතන. හෝ ඒ කියන්නේ නිකම්ම ටයිප් කරත් ප්ලස් වැටෙන්නේ. මයිනස් කියලා මම ටයිප් කරන්න ඕනේ. අදාළගේ මෙතන 100 නම් තියෙන්නේ මයිනස් 100. 200 නම් මයිනස් 200. එහෙම කියලා ටයිප් කරලා අතන හදාගන්න ඕනේ ඩිලේ එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔය කියන track latency error එක විසඳගන්නේ. මම හිතනවා ඉතින් මේක දන්නේ නැති අයට ලොකු උදව්වක් වෙන්නේ නැති කියලා. ගොඩක් අය දැනගත්තත් මේක කරන්න track එක අදලා අරන් හදන එක. ඉතින් එහෙම කරන්න එපා. මෙතනින් ඉස්සරහට මෙන්න මේ විදිහට මේ ප්‍රශ්නේ විසඳගන්න. ඉතින් thank you අද අපි වීඩියෝ එකත් එක්ක එකතු වුණාට තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, ප්‍රශ්නයක් ගැටලුවක් මොනවා හරි තියෙනවා නම් comment එකක් දාන්න, යාළුවන්ටත් දැනගන්න, share කරන්න. Thank you.